Hello hello. අපි අද කතා කරන්නේ ඇඟ වැඩිපුර මහත් වෙන්නේ නැතුව ලස්සනට ගානට තියාගෙන ඉන්න අපි කරන්න ඕනේ මොනවද කියලා. අපි උදේට නැගිට්ටහම උදේ පාන්දරෙන්ම හොඳ සීතල වතුර වීදුරුවක් බොන්න. දෙවැනියට උදේ ආහාරයට ගන්න ඕනේ සාමාන්‍යයෙන් පිටි, තෙල් නැති ආහාර වේලක්. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් ගත්තොත් බිත්තර, පළතුරු ඒ වගේ දෙයක්. ඔයා තේ කොෆි බොන්න පුරුදු වෙලා ඉන්න කෙනෙක් නම් ඒවා බොන්න නම් හොඳ නෑ. ඒ වෙනුවට ෆ්‍රෙෂ් ජූස් එකක් නැත්තම් නන් ෆැට් කිරි එකක් බොන්න පුළුවන්. ඒ වගේම දවල් ආහාරයට ගන්න ඕනේ අඩු ප්‍රමාණයක බත්, එළවලු, මාළු වැඩිපුර. රෑට ඔයා ආහාර ගන්නවා නම් ගන්න ඕනේ රාත්‍රී 7ට කලින්. රෑට නම් සැලඩ් එකක් වගේ ගන්නවා නම් බොහෝ දුරට හොඳයි. නැත්තම් සුප් එකක් වගේ. ඒ වගේම අනිවාර්යෙන් විනාඩි 20ක් දවසට ඇවිදින්න ව්‍යායාම කරන්නත් අමතක කරන්න එපා. Thank you. අදට ඔච්චරයි.